අනේ ඉතින් වටිනම මිල අධික ඉහළ ඉල්ලුමක් තියෙන වර්ග සෙට් එකක් එකටම අරගෙන ආවේ. මේ තියෙන්නේ ශාරෙට් මල් දෙකක්, මල් තියෙන පැල දෙකක් තියෙනවා. මල් ඒ හා සමානම තව පැලයකුයි හොට් ලිප් මල් ආසන්න පැල තුනක් තියෙනවා. ඉතින් හොට් ලිප් කියන්නේ මාර ලස්සන වෙනස්ම කලර් එකක් තියෙන මලක්. ඉතින් ඒත් එක්කම ජගුවකින් මෙන්න මෙයා මලක් සහ පොහොට්ටුවක් කියන මල් දෙකක් තියෙන ප්ලාන්ට් එකක් සමගින් මල් ආසන්න පැල දෙකක් තියෙනවා එක හා සමාන. ඉතින් මේ තියෙන ඇලෙක්සියා පර්පල් ඉහළ ඉල්ලුමක් තියෙන ඒකෙත් මල් එක්ක මෙන්න මේ ප්ලාන්ට් එකත් එක්කම ඔන්න ඒකෙත් තුනක් තියෙනවා. හැම වර්ගයකම තුන ගානේ තමයි මේ පැකේජ් එකට එකතු කරේ. මේ තියෙන පර්පල් ඇනොක් එක. පර්පල් ඇනොක් කියන්නේත් ඇත්තටම කොච්චර කල් ගියත් ඉල්ලුමේ චුට්ටක්වත් වෙනසක් නැති වර්ගයක්. ඉතින් මේවත් ඇත්තටම මල් ආසන්න පැල ඔයාට ගත්ත ගමන්ම මාසයක් දෙකක් වගේ ඇතුළත ඒවා හැම එකකම මල් ගන්න පුළුවන්. ඉතින් ඇලෙක්සියා පර්පල්, ජගුවර් ග්‍රීන්, ඇනොක් ඒත් එක්කම හොට් ලිප් ශාරෙට් ඒ සියලුම පැල එක හා සමාන උස පැල සෙට් එකක්. ඉතින් මේ පැල 15ම 12,000ක්.